ඉස්සර එක මම අහලා තියෙන අපදාන කතාවක එක ස්වාමීන් වහන්සේ නමකට බණ භාවනා කරන්න අමාරුයි. උන්වහන්සේ ආරාමේ ගොඩාක් මල් පැල හැදුවා. මං හිතන්නේ තරුණ කාලේම උන්වහන්සේ අපවත් වුණා. ඒ ගමේම ඉපදුන පුතෙක් වෙලා. ඒ දරුවා පුංචි කාලේම එයාට ආසාවක් ඇති වුණා හාමුදුරන් වහන්සේ නමක් වඩම්මලා බණ කියන්න. එයා ඒ පින්කම කළා. හත් වතාවක් ස්වාමීන් වහන්සේලා වඩම්මලා ධර්ම දේශනා කරවලා තියෙනවා. ඒ ජීවිතෙත් පොඩි වයසෙන් මලා. ආයේ ගමේම ඉපදුණා. පුංචි කාලේම මහණ වෙන්න ආස හිතුණා. එයා මහණ කරන්න ගියා. කෙස් හිසේ කෙස් කපලා සිවුර පොරවනකොටම අරහත්ත්වයට පත් වුණා. කලින් ජීවිතවල ධර්ම දානය දීම. කලින් ජීවිතවල ධර්ම දානය දීම. ධර්ම දානය ලැබලා දෙන අය ඉක්මනින් නිවන් දකිනවා. ඒ ඇත්තන්ගේ මහවත සුඛා පටිපදා. අන් අයට ධර්මයේ දෙන අය ඉක්මනින් නිවන් දකිනවා. ඔබ අහලා තියෙනවා සන්තති ඇමතියා විපස්සී බුදුරජාණන් වහන්සේගේ කාලේ බුදුගුණ කිය කිය ගියා. ඒ බුදුගුණ කිය කිය යනකොට බන්දුම රජතුමා ඔහුට කරත් අශ්වයෙක් දුන්නා. අශ්වයා උඩ බුදුගුණ කිය කිය ගියා. කරත්තයක් දුන්නා. කරත්තේ උඩ බුදුගුණ කිය කිය ගියා. ඇතෙක් දුන්නා. ඇතා උඩ බුදුගුණ කිය කිය ගියා. ඒ බණ කියපු කෙනා අපේ බුද්ධ ශාසනයේ සන්තති ඇමති ඇතා උඩම රහත් වුණා. එක බණ පදේ. අර බණ කියන්න පහසු හදපු කෙනානේ මොකද වුනේ? විපස්සී බුදුරජාණන් වහන්සේ කාලේ බණ කියන්න අර වාහන දුන්න කෙනානේ මොකද වුනේ? එයා ඒ ජීවිතේම රහත් වුණා. බණ කියපු කෙනා බුද්ධ ශාසන හතක් හිටියා. බණ කියන්න පහසු හදපු කෙනා ඒ බුද්ධ ශාසනයෙම රහත් වුණා. මේ ධර්මයේ දේශනා කරන තැනක් හදනවා කියන්නේ ඉක්මනින් නිවන් දකින්න උපකාර වන පින් බලයක්..